සක්කාය දිට්ටිය කියලා කියන මාත්‍යය මත්වේ දැඩි භාවය. තේනද මමේ කියල ගන්නාව දෘෂ්ටිය වැඩි භාවය. කුමක් දෙයා මමේ කියල ගන්නාව දෘෂ්ටියෙන් ගන්නේ රූපය මමේ කියල දෘෂ්ටියෙන් ගන්න. වේදනාව මමේ කියල දැඩි දෘෂ්ටියෙන් ගන්න. සංඥාව චේතනාව විඤ්ඥානය මගේ කියලා දැඩි භාවයෙන් එයා ගන්න. මේක තමයි සක්කාය දිට්ටිය කියලා කියන්න. එතකොට සක්කාය දිට්ටිය තියෙන තාක්කල් අපි කවදක්වත් උතුම් සෝවාන් පලට පත්වීමක් සිද්ධ වෙන්නේ නැහැ. යම් පින්වතෙක් පින්වතියක් සෝවාන් පලට පත්වනාය කියලා කියන්න මොකක්ද මුලින්මයා තෙරුවන් කරේ අචල සද්ධාවට එනවා සීලය ආර් සීලයක් හැටියට වැඩෙනවා පංච උපාදානස්කන්දය අනිත්‍ය භාවය දකිනු. මෙතැදි මේ පංච උපාදානස්කන්දේ අනිත්‍ය භාවය පින්වතුන් තුළා මතු කරලා දෙන්නේ මෙන්න මේ සක්කාය දිට්ටිය කියන කාරණය සිදුරු තැනයි. සක්කාය දිට්ටිය තියෙන තාක්කල් අපිට පංචුපාදානස්කන්දේ අනිත්‍ය භාවය මතු කරලා දෙන්නේ නැහැ. නමුත් යම් පින්වතේ කුතුම් සෝවාන් පලයට පත්වන වෙලාවේ එයා සක්කාය දිට්ටිය සම්පූර්ණයම ශේ කළ දානු. සම්පූර්ණයම නිරෝධය කළ දානු. මමත්වේ දැඩි භාවය මමත්වේ නෙමේ මමත්වේ නිරෝධය කරන්න උතුම් රහත් පලයට පත්වන වෙලාවේ. මමත්වේ දැඩි භාවයයි සක්කාය දිට්ටියයි සෝවාන් පලයට පත්වන වෙලාවේ එයා ශේ කළ දාන. එතොට සක්කාය දිට්ටිය කියන කියලා කියන්නේ මේ සංසාරයක් පුරාවට සාරා සංක කල්ප ලක්ෂ ගානක් පුරාවට මේ මමය මගේය කියල ඇතිකරගෙනාපු දැඩි දෘෂ්ටියයි. දැඩි දෘෂ්ටියයි. බුදුරජන් වහන්සේ දේශනා කරනවා මෙතන ඉන්න සෑම කෙනෙක්ම සංසාරයේ අතීතයේ සක්විති රජවෙලා ඉපදිලා තියෙනවා කියලා. සක්‍රයා වෙලා සුජම්පතිය වෙලා ස්ත්‍රීරත්නය වෙලා රජවරු සිටුවරු වෙලා ඉපදිලා තියෙනවා කියලා. ඒවගේම ස්තිරිසන් ලෝකවලට වැටුන වෙලාවේ තිරිසන් ලෝකවල සත්ව රැල්වල නායකින් හැටියට ඉපදිලා තියෙනවා කියලා. මේ සෑම සංසාරයේ ආවා වූ මේ ගමනේදී රූපය නිසා වේදනාව සංඥාව සංකාරයන් විඤ්ඥානය මගේ කර ගැනීම නිසා පටිච්ච සමුපන්නව ගලාවාපු මමත්වේ දැඩිභාවය තමයි මේ මොහොතේ සක්කාය දිට්ඨිය හැටියට අපේ මතුවෙලා පෙනේ. එකන මේක මේ ජීවිතය ඇතිවෙච්ච දෙයක් නෙමේ. මේ පටිච්ච සමුපන්නව සංසාරයේ රූපය කෙරේ ඇතිකරගත්තා වූ තුෂ්ණාව නිසා ඇතිකරගත්තා වූ මමත්වේ දැඩිභාවේ ස්වභාවය තමයි මේ මොහොතෙත් අපි තුළ මතුවෙලා තියෙන. මේ සක්කාය දිට්ඨිය තියෙන නිසාමයි අපිට තාම සෝවාන් ඵලයට පත්වෙන්න බැරි වෙලා තියෙන. ඉනිසා නිරේතුරුව බුදුරජාන් වහන්සේ දේශනා කරනවා සක්කාය දිට්ඨිය සිදෙන්න නම් නිරේතුරුවම පංච උපාදානස්කන්ධේ අනිත්‍ය භාවය දකින්න කියලා. තේරෙනවද? පංච උපාදානස්කන්ධේ අනිත්‍ය භාවය දකින්න කියලා. ඒතර පංච උපාදානස්කන්ධය කියන්නේ මොකද්ද? මොකද පංච උපාදානස්කන්ධය කියන්නේ? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. යම් මේ සත්වයා ලෝකයට බැඳිලා තියෙන මේ කාරණා පහ නිසා කියලායි බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ. ඒ නිසා බුදුරජාන් වහන්සේ දේශනා කරනවා මේ කාරණා පහේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න කියලා. රූපේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන. එතන රූපේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙද්දී මේ මොහොතේ මේ රූපේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙලා විතරක් අපිට මේක කරන්න බෑ. මුද පටිච්ච සමුප්පන්නව රූපය කරේ ඇතිකරගත්තා වූ බලවත් සක්කාය දිට්ඨියක් මමත්වේ දැඩිභාවයක් අපේ පිටිපස්සේ තියෙනවා. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අතීත පංච උපාදානස්කන්ධය හැටියට, වර්තමාන පංච උපාදානස්කන්ධය හැටියට, අනාගත පංච උපාදානස්කන්ධය හැටියට මේ තුන් ආකාරයෙන් මේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න කියලා. මේ තුන් ආකාරයෙන්ම දකින්න කියනවා. මොකද ඒසා මේ සක්කාය දිට්ඨිය අපේ තියුණුයි. සාරා සංක කල්ප ලක්ෂ ගානක් මේ ගලාගෙනෙන පටිච්ච සමුප්පන්න ගලාගෙනෙන විඤ්ඤාණය තුළ මේ මමත්වේ දැඩිභාවයේ රුව කැටි වෙලා තියෙනවා. ඒ දැඩිභාවයේ තුළ ඉඳගෙනයි අපි නිරේතුරුව ලෝභ ද්වේෂ මෝහ කියන ධර්මයන් සකස් කරගන්නේ. එනිසා නිරේතුරුව සක්කාය දිට්ඨිය සිඳන තැනදී මුලින්ම රූපේ අනිත්‍යභාවය දකින්න. රූපේ අනිත්‍යභාවය දකිද්දි මේ වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. එතකොට වර්තමාන මේ රූපස්කන්ධය නිට්ටය උදයක්ද අනිත්‍ය උදයක්ද? නිට්ටද අනිත්‍යද? මේ රූපයේ නිරේතුරුව වෙනස් වෙන ස්වභාවයෙන් පවතිනා වූ රූපයක්. ඉන් පස්සේ බුදුරජාන් වහන්සේ කියනවා අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න කියලා. අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිද්දි බුදුරජාණන් වහන්සේ කියනවා පින්වතුල්ලාට ඔබගේ අම්මාගේ මව්කුසට යන්න කියලා.
ඒ මවකුසේ කලල රූපයක් හැටියට හැදුනා වූ තැනපටන් ඒ කලල රූපය වර්ධනය වෙලා මාසයක් දෙකක් තුනක් හතරක් පහක් හයක් හතක් අටක් නමයක් ඒ කලල රූපය වර්ධන වුණා වූ ස්වභාවය නිත්‍යද අනිත්‍යද සෑම මොහොතකම අනිත්‍ය භාවයට පතක් වුණා. එතන මේ කලල රූපය සැදුනේ කුමකින්ද? දැන් මේ රූපේ දැන් ඔබ මේ මගේ කියලා දරාගෙන ඉන්න මේ රූපයක් තියෙනවනේ නේද? මේ ඇස කන නාසය දිව ශරීරය මේ රූපය නිසානේ මේ රූපය කෙරෙහි තෘෂ්ණාවෙන් මේ රූපය කෙරෙහි උපාදානය නිසාමනේ අපි මේ ලෝභ ද්වේෂ මෝහයන් අකුසල් සකස් කරගෙන මේ කල්ප ගානක් මේ භව ගමනේ මේ දුක් විඳගෙන ඉන්නේ නේද? එතකොට මේ රූපේ ආරම්භය කොතනද? මේ රූපය කොතනින්ද සකස් වුනේ? බුදුරයන් වහන්සේ කියනවා මේ රූපය සකස් වුනේ ආහාරය තුලින් කියලා. මේ රූපය සකස් වුනේ කොමකින්ද? දැන් ඔබේ ওই රූපය සකස් වුනේ කුමක් තුලින්ද? ආහාරය තුලින්. ඒතර රූපය ආහාරය තුලින් සකස් වුණා කියන්නේ කුමක්ද? මේ රූපය මුලින්ම අම්මාගේ පැලෝපිය නාලය තුලට මතු වුනේ තාත්තා කෙනෙක්ගේ ශුක්‍රාණුවකුත් අම්මා කෙනෙක්ගේ ඩිම්බයකුත් එකතු වීම තුලිනුයි. තාත්තා කෙනෙක්ගේ ශුක්‍රාණුවක් අම්මා කෙනෙක්ගේ ඩිම්බයක් කියන්නේ කුමක්ද? ආහාරයේ ඵලයක්. මේ ආහාරය තුලින් මේ රූපය ඉපදුනා කියලා කියන්නේ ඔබේ ඔය මගේ කරගෙන ලස්සනයි කියලා ඔය හැඩ බලන ඔය රූපේ පුතේ ආහාරය තුලින් උපන්නා වූ රූපයක්මයි. මොකද මේ රූපය ඉපදුනේ අම්මා කෙනෙක්ගේ ඩිම්බයකුත් තාත්තා කෙනෙක්ගේ ශුක්‍රාණුවකුත් නිසායි. එහෙනම් බලන්න මේ රූපය කියන්නේ කොයිසානම් අපුල තැනකින් පටන් ගත්ත දෙයක්ද? ඔබ බලන්න සුක්‍රාණු බිඳුවක තියෙනා වූ අපුල භාවයේ දුඟද භාවයේ පිළිකුල් භාවයේ කොච්චරනම් පිළිකුල්ද කියලා. මාසයකට වතාවක් කාන්තාවගේ ශරීරයෙන් පිටව යන මල ඩිම්බයක් කියන්නේ කොයිසානම් පිළිකුල් සහගත කොයිසානම් අපුල දෙයක්ද කියලා ඔබ හිතන්න. එහෙනම් ඒ අපුල වූ සුක්‍රාණුවකු ඩිම්බේකුත් එකතුයි පුතේ මේ ඔබේ රූපේ ආරම්භය කියලා කියන්නේ. ඒසා පිළිකුල් තැනකනුයි මේ රූපය මතුනේ. ඒසා පිළිකුල් තැනකින් මේ රූපය මතුවෙලා මතුවන රූපය මේ විදියට විඤ්ඤාණ පත්‍යා නාම රූප කියන ධර්මතාවය තුළ විඤ්ඤාණය මේ රූපයට බැසගස්ස තැනනම නාම ධර්මයන් සකස් වුණා, නාම රූප බවට පත් වුණා, නාම රූප හේතුවෙන් සලායතන සකස් වුණා, සලායතන තුලින් මෙන්න මේ කලල රූපය මාසයක් දෙකක් තුනක් හතරක් පහක් හයක් හතක් අටක් නවයක් මේ වැඩුණා වූ රූපය නිත්‍යද අනිත්‍යද? නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. තේන්නද? රූපය විදර්ශනාවෙන් දකිද්දී අර කලල රූපය කියන තැනට යන්නේ කල්ල රූපයේ අනිත්‍යභාවය දකින්න. මේ රූපය ලස්සනයි කියලා හිතන මොහොතේ සුක්‍රාණු බිඳුවක තියෙන අපුල භාවයත් මල ඩිම්බේක තියෙන පිළිකුල් භාවයත් මතු කරගෙන මේ රූපය ලස්සනයි කියන සිත පල්ලෙහාට කඩලා දාන්න. දාමින් මේ රූපයේ අනිත්‍යභාවය දැකලා මේ ලෝකෙට බිහි වෙච්ච තැන ඉඳන් වයස අවුරුද්දක් දෙකක් තුනක් හතරක් පහක් ළමා කාලේ තරුණ කාලේ මේ දක්වා වූ තිබුණා වූ රූපය නිත්‍යද අනිත්‍යද? එහෙනම් අතීත රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? බුදුරයන් වහන්සේ කියනවා ඉනුත් ඈතට යන්න කියලා. ඉනුත් ඈතට ගිහිල්ලා පින්වතුල්ලා දකින්න පටිච්ච සමුප්පන්නව පින්වතුල්ලා අතීතයේ සක්විති රජ වෙලා ඉපදුන වෙලාවේ ඒ සක්විති රජුට තිබ්බ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? ඔබ සක්විති රජ වෙලා වෙච්ච වෙලාවේ තිබුණා වූ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. ඔබ සක්‍රියා වෙලා ඉපදුන වෙලාවේ ඔබට ලැබුණා වූ ඒ දිව්‍ය ඕජාවෙන් දිව්‍ය අසිරියෙන් දිව්‍ය තේජසින් බබලන රූපය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? ඔබ සුජම්පතිය වෙලා ඉපදුන වෙලාවේ තිබුණා වූ අසිරිමත් දිව්‍යාංගනාවගේ රූපය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? ඔබ රජවරු සිටුවරු වෙලා ඉපදුන වෙලාවේ තිබුණා වූ ඒ රූපය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? ඔබ සතරාපායට වැටුන වෙලාවේ තිරිසන් ලෝකෙට වැටුන වෙලාවේ ප්‍රේත ලෝකෙට වැටුන වෙලාවේ නිර්යන්ට වැටුන වෙලාවේ ඒ තිබුණා වූ රූප නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? එහෙනම් අතීත රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? අතීත රූපස්කන්ධය අනිත්‍ය නම් වර්තමාන රූපස්කන්ධයත් අනිත්‍ය නම් ඔබ අනාගතයේ මට මේ විදිහේ නිරෝගී රූපයක් ලැබේවා කියලා බලාපොරොත්තුවක් තිබ්බොත් ඒක නිත්‍ය වෙයිද අනිත්‍ය වෙයිද? ඔබ අනාගතයේ මට මේ වගේ දිව්‍ය රූපයක් ලැබේවා, දිව්‍ය තලයක මෙවැනි දෙවියෙක් වේවා කියලා රූපයක් කරේ බලාපොරොත්තුවක් තිබ්බොත් ඒ රූපය නිත්‍ය වෙයිද අනිත්‍ය වෙයිද? මොකද ඔබ සක්‍රියා කියන දිව්‍ය රූපය ලැබුණත් ඒ රූපය අනිත්‍යභාවයට පත් වුණා ගියා. ඔබ අනාගතයේ මට මේ විදිහේ බ්‍රහ්මයක් වේවා කියලා බ්‍රහ්ම රූපයක් කෙරෙහි
බලාපොරොත්තුවක් ඇතිකරගත්තොත් ඒ රූපය නිත්‍ය වෙයිද අනිත්‍ය වෙයිද? එහෙනම් අතීත රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? වර්තමාන රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? අනාගත රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? අනිත්‍ය නම් ඒ රූපස්කන්ධයට බැඳෙන්න එපායි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනිසා රූපය මතකෙට එන වෙලාවේ, රූපයට තෘෂ්ණාව සකස් වෙන වෙලාවේ, සෑම වෙලාවම රූපය අතීත වර්තමාන අනාගත රූපස්කන්ධය හැටියට දකිමින් රූපය කෙරෙහි තෘෂ්ණාව සිඳ දකින්න කියනවා. එතකොට රූපය නිසා ඊළඟට සකස් වුනේ මොකද්ද? රූපය ඇසුරෙන් මොකද සකස් වෙන්නේ? පස්සය. පස්සය කියලා කියන්නේ මොකද්ද? අධ්‍යාත්මික රූපය, බාහිර රූපය, විඥානය තුන එකතු වෙච්ච තැන පස්සේ. එතකොට පස්සය කියලා කියන්නේ මොකද්ද? දැක්කා, ඇසුණා, දැනුණා කියන කාරණය. දැක්කා, ඇසුණා, දැනුණා කියන කාරණයටයි පස්සය කියන්නේ. මේක මේ රහතන් වහන්සේට අයිති විශේෂය. රහතන් වහන්සේ යමක් දැක්කොත් දැක්කා කියලා නැවතිනවා. යමක් ඇසුනොත් ඇසුණා කියලා නැවතිනවා. යමක් දැනුනොත් දැනුණා කියලා නැවතිනවායි. ඒක තෘෂ්ණාවෙන් තෙත් කරන්නේ නැහැ. එතකොට පස්සය කියන්නේ එහෙනම් මොකද්ද? දැක්කා, ඇසුණා, දැනුණා කියන කාරණයයි. එහෙනම් ඔබ හිතන්න, මේ මොහොතේ ඔබ ඔය ඇස් දෙකෙන් යම් රූපයක් දකිනවා නම් ඒ දැක්කා වූ රූපය නිත්‍යද අනිත්‍යද? ඔබ මේ මොහොතේ මේ කණෙන් යම් ශබ්දයක් අහනවා නම් ඒ ඇසුවා වූ මේ ශබ්දය නිත්‍යද අනිත්‍යද? ඔබ මේ මොහොතේ මේ සිතෙන් යම් සිතුවිල්ලක් හිතනවා නම් ඒ සිතුවා වූ සිතුවිල්ල නිත්‍යද අනිත්‍යද? එනම් වර්තමාන පස්සේ කියන්නේ නිත්‍ය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? එනම් වර්තමාන පස්සේ අනිත්‍ය නම් බුදුරජාන් වහන්සේ දේශනා කරනවා අතීතයේ පස්සේ අනිත්‍යභාවය නුවණින් දකින්න කියලා. එනම් බලන්න, පුංචි කාලයේ ඉඳන් ඔබ මව් කුසේ ඉන්න දවසේ පටන් ඔබ මේ ඇස් දෙකෙන් කොච්චරනම් රූප දකින්නේ නැද්ද? පුංචි කාලේ ඉඳන් කොච්චර රූප දකින්නද? අම්මා කියන රූපය දැක්ක, තාත්තා කියන රූපය දැක්ක, සෙල්ලම් බඩු කියන රූපය දැක්ක, තොටිල්ල කියන රූපය දැක්ක, ළමා පාසල මොන්ඩිසෝරිය කියන රූපය දැක්ක, පාසල විශ්වවිද්‍යාලය කියන රූපය දැක්ක. මේ දැක්කා වූ අතීත රූපස්කන්ධය නිත්‍යද අනිත්‍යද? ඒ වගේම පුංචි කාලේ ඉඳන් කොච්චරනම් ඔබ මේ ඇහෙන් ශබ්ද අහන්නේ නැද්ද? අම්මා ඔබට පුතේ කියලා කතා කළා, තාත්තා ඔබට දුවේ කියලා කතා කළා. මේ සෑම ඇසුනා වූ දෙයක්ම නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අතීත පස්සේ අනිත්‍යයි. ඔබ පුංචි කාලේ ඉඳන් මේ හිතෙන් කොච්චර සිතුවිලි හිතන්නේ නැද්ද? ඊයේ දවසේ ඔබ කොච්චරනම් හිතන්නේ නැද්ද මේ හිතෙන් සිතුවිලි? ඒ එකම සිතුවිල්ලක් ඔබට අයිතිද? ඒ සියල්ලම අනිත්‍යභාවයට පත් වුණා. අතීත පස්සයත් අනිත්‍ය නම් වර්තමාන පස්සයත් අනිත්‍ය නම් ඔබ මේ මොහොතේ මට අනාගතයේ මේ වගේ ලස්සන රූප දකින්න ලැබේවා, මේ වගේ ලස්සන දිව්‍යතල දකින්න ලැබේවා කියලා බලාපොරොත්තුවක් ඇති කරගත්තොත් ඒ දැකීම නිත්‍ය වෙයිද අනිත්‍ය වෙයිද? ඔබ අනාගතයේ මට මෙවැනි සුන්දර ශබ්ද අසන්න ලැබේවා, මෙතන මෙවැනි සුන්දර වචන අසන්න ලැබේවා කියලා බලාපොරොත්තුවක් ඇති කරගත්තොත් ඒ බලාපොරොත්තුව නිත්‍ය වෙයිද අනිත්‍ය වෙයිද? මට අනාගතයේ මගේ දරුවන් ගැන, මුණුබුර ගැන, මගේ රට ජාතිය ගැන මේ වගේ සුභවාදීව හිතන්න ලැබේවා කියලා බලාපොරොත්තුවක් ඇති කරගත්තොත් ඒක නිත්‍ය වේද අනිත්‍ය වේද? අනිත්‍යයි. එනම් වර්තමාන පස්සයත් අනිත්‍ය නම් අතීත පස්සයත් අනිත්‍ය නම් අනාගත පස්සයත් අනිත්‍ය නම් ඔබ මේ මොහොතේ දැක්කා කියන තැනට බැඳෙන්න යන්න එපා. මොකද ඒ දකින දේ අනිත්‍ය වූ දෙයක්මයි. මේ මොහොතේ ඇසෙන දෙයට බැඳෙන්න යන්න එපා. ඒ ඇසෙන දේ අනිත්‍ය වූ දෙයක්මයි. මේ මොහොතේ සිතන දෙයට බැඳෙන්න යන්න එපා. ඒ සිතන දේ අනිත්‍ය වූ දෙයක්මයි. අතීතයේ පස්සේ අනිත්‍ය නම් අනාගතයේ පස්සේ අනිත්‍ය නම් මට අනාගතයේ මේ වගේ සුන්දර දේවල් දකින්න ලැබේවා, අහන්න ලැබේවා කියලා බලාපොරොත්තුවක් ඔබ ඇති කරගත්තොත් ඒ බලාපොරොත්තුව අනිත්‍ය වෙන බලාපොරොත්තුවක්මයි. එහෙනම් දැන් රූපය නිත්‍යද අනිත්‍යද? රූපය නිසා සකස් වෙන්නා වූ පස්සය නිත්‍යද අනිත්‍යද? පස්සය නිසා මොකද සකස් වෙන්නේ? පස්ස පච්චයා වේදනා. වේදනාව කියන්නේ මොකද්ද? එක්ක සැප වේදනාවක්, එක්ක දුක් වේදනාවක්, එක්ක උපේක්ෂා සාගත වේදනාවක්. දැන් මේ මොහොතේ ඔබ මොකක්ද මේ අත්විඳින්නේ? උපේක්ෂා සාගත වේදනාවක්, සැප වේදනාවක්. මේ අත්විඳින වර්තමානයේ අත්විඳින මේ සැප වේදනාව, උපේක්ෂා සාගත වේදනාව නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. එහෙනම් දැන් අතීත වේදනා ස්කන්ධය දිහා හිත යොමු කරන්න කියනවා. ඔබ පුංචි කාලේ අම්මා නිසා කොච්චර සැප වේදනාවන් විඳින්නේ නැද්ද?
අම්මාගෙන් කිරිවුරා බොනකොට අම්මාගේ උණුසුමට ලංවෙලා ඉන්නකොට අම්මා සුරතල් බස් කියනකොට ඔබ කොයි තරන්නම් සැපවේදනාවන් අත්විඳින් නැද්ද. ඔබ සෙල්ලම් බඩු එක්ක සෙල්ලම් කරනකොට තොටිල්ලෙ නැලවෙනකොට ළමා පාසලට යනකොට යාළුව එක්ව ඉස්කෝලේ යනකොට ඔබ කොච්චර සැපවේදනාවන් ඇති කරගන්න නැද්ද. ඒ අතීත සෑම සැපවේදනාවක්ම නිත්‍යද අනිත්‍යද? අනිත්‍ය වෙලා ගියා. ඒ වගේම ඔබ අතීතයේ කොච්චර දුක් වේදනාවන් ඇති කරගන්න නැද්ද? අම්මා බැන්න වෙලාවට, තාත්තා බැන්න වෙලාවට, යාළුවා තරහා වෙච්ච වෙලාවට, අකමැති දේ සිද්ධ වෙලාවට කොච්චර දුක් වේදනාවන් ඇති කරගන්න නැද්ද? ඒ සකස් වුණා වූ සෑම දුක් වේදනාවක්ම නිත්‍යද අනිත්‍යද? අනිත්‍ය වෙලා ගියා. එහෙනම් බලන්න ඔබ සංසාරයේ සක්‍රියා වෙලා ඉපදුන වෙලාවේ, ඔබ සංසාරයේ සක්විති රජ වෙලා ඉපදුන වෙලාවේ කොයි සානම් සැපවේදනාවන් අත්විඳින් නැද්ද? අර දිව්‍ය සැපයන් එක්ක, මනුස්ස සැපයන් එක්ක, සක්විති රජ සැපයන් එක්ක, අර එරදියෙන් ගමන් කරන ඇතා පිට යද්දි, එරදියෙන් ගමන් කරන අජානීය අස්සයා පිට යද්දි, අර ස්ත්‍රී රත්නය ලැබෙද්දි ඔබ කොයිසා සැපවේදනාවන් අත්විඳින් නැද්ද? ඒ සැපවේදනා නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. ඔබ සතර අපායන්ට වැටුන වෙලාවේ ගින්දර යෝධිය පුන්නකු තනකොල කකා කොයි සානං අපි දුක්වේදනා ඔබත් මමත් විඳින් නැද්ද? ඒ වින්දා වූ දුක්වේදනා නිත්‍යද අනිත්‍යද? එනං අතීත වේදනාස්කන්ධය නිත්‍යද අනිත්‍යද? වර්තමාන වේදනාස්කන්ධය නිත්‍යද අනිත්‍යද? අතීත වේදනාස්කන්ධය අනිත්‍ය නම්, වර්තමාන වේදනාස්කන්ධය අනිත්‍ය නම්, ඔබ අනාගතේ මගේ දරුවා නිසා, මගේ මුණුපුරා නිසා, මගේ රට ජාතිය ආගම නිසා මට මේ වගේ සැප වේදනාවන්ම ලැබේවා කියලා සිතුවිල්ලක් ඇති කරගත්තොත් ඒක නිත්‍ය වේද අනිත්‍ය වේද? අනිත්‍යයි. ඔබ අනාගතේ මට මෙවැනි දුක් වේදනා ලැබෙයි කියලා විශ්වාසයක් ඇති කරගත්තොත් ඒ අදහස නිත්‍ය වේද අනිත්‍ය වේද? එහෙනම් අතීත රූපස්කන්ධයත්, වර්තමාන වේදනාස්කන්ධයත්, අනාගත වේදනාස්කන්ධයත් අනිත්‍ය වූ ධර්මයක්මයි. එනම් බලන්න ඔබ දැන් මුලින්ම ඇසෙන් රූපයක් දැක්කා, කනෙන් ශබ්දයක් ඇහුවා, මනසින් සිතුවිල්ලක් හිතුවා. දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට ඔබ ඇලුනා, ගැටුනා, උපේක්ෂා සහගත වුණා. දැන් ඔබ ඇලුන, ගැටුන, උපේක්ෂා සහගත වෙච්ච දේද මොකද කරන්නේ? ඔබ හඳුනා ගන්නවා. තේරෙනවද? මුලින් ඔබ ඇසෙන් රූපයක් දැක්කා, කනෙන් ශබ්දයක් ඇහුවා, මනසින් සිතුවිල්ලක් හිතුවා. මේ දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට ඇලුනා, ගැටුණා, උපේක්ෂා සහගත වුණා. ඇලුන, ගැටුණ, උපේක්ෂා සහගත වෙච්ච දෙයට මොකද කරන්නේ? අපි හඳුනා ගන්නවා. අපි හඳුනා ගන්න මොකද්ද අපි හඳුනා ගන්නේ? මිනිස්සයෝ 100ක් ඉන්න තැන මගේ අම්මා හිටියොත් මේ මගේ අම්මා කියලා හඳුනා ගන්නවා. මේ මගේ රට, මේ මගේ ජාතිය, මේ මගේ ආගම කියලා හඳුනා ගන්නවා. මේ ජපන් ජාතිකයෙක්, මේ චීන ජාතිකයෙක් කියලා හඳුනා ගන්නවා. මේ පරිප්පු, මේ බත්, මේ අල කියලා අපි හඳුනා ගන්නවා. එතකොට අපි මේ මොහොතේ මේ ඇසෙන්, කනෙන්, නාසයෙන්, මනසින් යම් දෙයක් හඳුනාගත්තා නම් ඒ හඳුනාගත්තා වූ දේ නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. එතකොට අතීතයේ අපි පුංචි කාලයේ ඉඳන් යමක් මේ ඇසෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, ශරීරයෙන්, මනසෙන් හඳුනාගත්තා නම් අපි කොච්චර දේවල් හඳුනාගන්නේ නැද්ද? මේ මගේ අම්මා, මේ මගේ තාත්තා, මේ මගේ සීයා, මේ මගේ ආච්චි, මේ මගේ රට, මේ මගේ ජාතිය, මේ හඳුනාගත්තා වූ සෑම දෙයක්ම නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? අනිත්‍ය වුණා. තේන්න. එහෙනම් අතීත සංඥාව කියන කාරණේත් අනිත්‍ය වූ ධර්මයක්, වර්තමාන සංඥාව කියන කාරණේත් අනිත්‍ය නම් ඔබ අනාගතේ මට මෙවැනි රූපයන් හඳුනා ගන්න ලැබේවා කියලා බලාපොරොත්තුවක් ඇති කරගත්තොත් ඒ සංඥා ස්කන්ධය නිත්‍ය වේද අනිත්‍ය වේද? අනිත්‍යයි. මොකද අතීතයේ අපි හඳුනාගත්තා වූ සෑම දෙයක්ම අනිත්‍ය කියලා ගියා. ආච්චි කියලා රූපයක් හඳුනාගත්තා, සීයා කියලා රූපයක් හඳුනාගත්තා, රට, ජාතිය, ගුරුවරයා, ඥාතියා, හිතවතා කියලා දේවල් හඳුනාගත්තා. මේ සෑම හඳුනා ගැනීමම වෙනස් වෙලා ගියා. එහෙනම් අතීතයේ දේත් වෙනස් වුණා නම් මේ මොහොතේ කරන්නා වූ සෑම හඳුනා ගැනීමක්ම අනිත්‍ය නම් අනාගතයේ අපි බලාපොරොත්තු වෙන්නා වූ සෑම හඳුනා ගැනීමක්ම අනිත්‍ය වූ ධර්මයක්මයි. තේන්න. එහෙනම් දැන් මුලින්ම අපි මොකද්ද කළේ? ඇසෙන් රූපයක් දැක්ක, කනෙන් ශබ්දයක් ඇහුවා, මනසෙන් සිතුවිල්ලක් හිතුවා. දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට අපි ඇලුනා, ගැටුනා, උපේක්ෂා සාගත වුණා. ඇලුන, ගැටුන, උපේක්ෂා සාගත වෙච්ච දේ අපි හඳුනාගත්තා. හඳුනාගත්තා වූ දේ ගැන අපි මොකද හිතන්නේ, කරන්නේ? හඳුනාගත්තා වූ දේ ගැන අපි හිතනවා. හිතනවා කියන්නේ මොකද්ද?
සංස්කාර රැස් කරනවා. රූප වේදනා සංඥා සංකාර. මුලින් දැන් අපි මේ දවස් උදේ ඉඳන් කරන දේ තමයි මම කියන්නේ. දැන් අපි මුළු ජීවිත කාලයක්ම මේ මොකද්ද කරන්නේ? ඇහෙන් රූපයක් දකිනවා, කනෙන් ශබ්දයක් අහනවා, මනසින් සිතුවිල්ලක් හිතනවා. දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට එක්කෝ ඇලෙනවා, එක්කෝ ගැටෙනවා, එක්කෝ උපේක්ෂා සහගත වෙනවා. ඇලුන ගැටුන උපේක්ෂා සහගත වෙච්ච දේ අපි හඳුන ගන්නවා. අන්න හඳුනාගත්තා වූ දේ ගැන අපි හිතනවා. හිතනකොට මොකද වෙන්නේ? සංස්කාර රැස් වෙනවා. හිතන මොහොතක් පාසා අපි මොකද කරන්නේ? භවය සකස් කරගන්නවා. කුසලයක් හෝ අකුසලයක් තුළින් භවය. දැන් අද උදේ ඉඳන් මේ වෙනකන් ඔබ කොච්චර සිතුවිලි හිතන්නේ නැද්ද? උදේ නැගිටින්න කියලා හිත කිව්වා, මූණ හොදන්න කියලා හිත කිව්වා, කෑම කන්න කියලා හිත කිව්වා, ඇඳුම් අඳින්න කියලා හිත කිව්වා, මෙතෙන්ට එන්න කියලා හිත කිව්වා. දැන් උදේ නැගිටින්න කියලා කියපු හිත තියනවාද? කෑම කන්න කියපු හිත තියනවාද? මේ සෑම හිතක්ම සකස් වෙලා සිත අනිත්‍ය වෙලා ගියා. සිත අනිත්‍යභාවයට පත් උනේ කොහොමද? අපිව ක්‍රියාත්මක භාවයට පත් කළා. අපිව ක්‍රියාත්මක භාවයට පත් වෙලා සිත අනිත්‍ය වෙනවා. අපේ ක්‍රියාත්මක භාවය නිසා මොකද වෙන්නේ? අපි කුසලයක් හෝ අකුසලයක් රැස් කරනවා. දැන් මෙහෙට එන්න ඕනේ කියලා හිත සකස් වුණා, දැන් මෙහෙට ආවා. දැන් මේ මොකද්ද වෙන්නේ? කුසලයක්ද අකුසලයක්ද මේ රැස් වෙන්නේ? කුසලයක්. එහෙනම් බලන්න, සකස් වෙන සෑම සිතක්ම අනිත්‍ය භාවයට පත් වෙනවා අපිව ක්‍රියාත්මක භාවයට පත් වෙලා. ක්‍රියාත්මක භාවය තුළ අපි එක්ක කුසලයක් සිද්ධ කරගන්නවා, එක්ක අකුසලයක් සිද්ධ කරගන්නවා. එතකොට කුසල් සහ අකුසල් කියන්නේ මොකද්ද? සංස්කාර. සංස්කාරවල ස්වභාවය මොකද්ද? අපිව භවයට අරගෙන යනවා. ඒ කියන්නේ අපි සකස් කරගන්න සෑම සිතුවිල්ලක් පාසාම අපි භවයට යන්න ආව සංස්කාරයක් රැස් කරනවා. හොඳට හිතන්න ඕන. ඇස් දෙක පියාගෙන විනාඩි 5ක් මේ සකස් වෙන සිතුවිලි අනිත්‍යයි කියලා දැක්කොත් ඒ විනාඩි 5 තුළ ඔබ භවයට යන සංස්කාරයක් රැස් කරන්නේ නැහැ. ඉන් මෙහා අපි සිතන සෑම සිතුවිල්ලක් තුළින්ම එක්ක කුසලයක් හෝ එක්ක අකුසලයක් රැස් කරගන්නවා. එහෙනම් බලන්න, මේ මොහොතේ ඔබ මේ සිතන ධර්මානුකූල සිතුවිල්ල ඔස්සේ මේ රැස් වෙන කුසල් සංස්කාරය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. එහෙනම් ඉපදුන දාපටන් ඔබ මේ දක්වා රැස් කළා වූ යම් කුසල් සංස්කාරයක් අකුසල් සංස්කාරයක් තියෙනවා නම් ඒ කුසල් අකුසල් සංස්කාරය නිත්‍යද අනිත්‍යද? විපාක දීලා අනිත්‍ය වෙනවා. ඔබ අතීතයේ සක්විති රජ වෙලා ඉපදුනේ කුසල් සංස්කාරයක් නිසා ඒ කුසල් සංස්කාරය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? ඔබ අතීතයේ සතර පායට වැටුනේ අකුසල් සංස්කාරයක් නිසා ඒ සංස්කාරය නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? එන අතීත සංස්කාරයනුත් අනිත්‍ය නම් වර්තමාන සංස්කාරයනුත් අනිත්‍ය නම් ඔබ අනාගතේ මං මේ විදිහේ කුසල් සංස්කාර රැස් කරනවා කියලා හිතුවොත් ඒ සංස්කාර නිත්‍ය වේද අනිත්‍ය වේද? අනිත්‍යයි. ඔබ ජීවිතයේ උදේ ඉඳන් හවස් වෙනකම් බුද්ධ වන්දනාව කළා, මල් පූජා කළා, දන් දීලා, භාවනා කරලා ඔය රැස් කරන සංස්කාර නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. මම අනාගතේ මේ පින් නිසා දෙවියෙක් වේවා කියලා ඉපදෙනවා කියලා හිතුවොත් ඒ පින, ඒ සංස්කාරය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. ඔබ මේ ජීවිතයේ වයෝවෘද්ධ භාවයට පත් වෙනවා කියන්නේ මොකද්ද? අතීත සංස්කාරයන් අනිත්‍ය භාවයට පත් වෙලා. එනම් බලන්න, අතීත සංස්කාරයත් වර්තමාන සංස්කාරයනුත් අනාගත සංස්කාරයනුත් කියන අනිත්‍ය වූ ධර්මයක්මයි. දැන් අපි ඇසෙන් රූපයක් දැක්කා, කනෙන් ශබ්දයක් ඇහුවා, මනසින් සිතුවිල්ලක් හිතුවා. දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට අපි ඇලුනා, ගැටුනා, උපේක්ෂා සහගත වුණා. ඇලුන ගැටුන උපේක්ෂා සහගත වෙච්ච දේ අපි හඳුනගත්තා. හඳුනාගත්තා වූ දේ ගැන අපි හිතුවා. අන්න හිතපු දේ ගැන විශේෂ දැනීමක් ඇති කරගන්නවා. විශේෂ දැනීමක් කියන්නේ මොකද්ද? විඥානය කියන කාරණයයි. අපි කෙනෙක්ව ඇසුරු කරලා විශේෂ දැනීමක් ඇති කරගන්නවා. මෙයා හොඳයි, මෙයා නරකයි, මෙයා සත්පුරුෂයි, මෙයා අසත්පුරුෂයි කියලා. අපි පරිප්පු වෑංජනේ දැකලා, පරිප්පු වෑංජනේ රස විඳලා, ඒ ගැන හිතලා අපි විශේෂ දැනීමක් ඇති කරගන්නවා. මේක රසයි, මේක තිත්තයි, මේක ඇඹුල්, මේක පිනුල් වෙලා කියලා. එනම් බලන්න, මේ නිරේතුරුවම ඇසෙන් රූපයක් දකිමින්, කනෙන් ශබ්දයක් අහමින්, මනසෙන් සිතුවිල්ලක් හිතමින්, දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට ඇලෙමින්, ගැටෙමින්, උපේක්ෂා සහගත වෙමින්, ඇලුන ගැටුන උපේක්ෂා සහගත වෙච්ච දේ හඳුනා ගැනීමෙන්, හඳුනාගත්ත දේ ගැන හිතීමෙන් ඇති කරගන්නා වූ විශේෂ වූ දැනීම් නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි.
මේ මෝසේ ඔබ මේ සද්ධර්මය අහලයම් විශේෂූ දැනීමක් ඇතිකරගත්තනම් මේක හොඳයි හෝ නරකයි කියලා ඒ දැනීම නිත්‍ය වෙනවාද අනිත්‍ය වෙනවාද අනිත්‍ය උදයක්. ඔබ දැනීමක් ඇතිකරගත්තනම් මේ හාමුදුරුවෝ හොඳයි හෝ නරකයි කියලේ ඇතිකරගත්තා වූ දැනීම නිත්‍ය වූ දෙයක්ද අනිත්‍ය වූ දෙයක්ද? එනම් වර්තමානයේ සකස් කරගත්තා වූ මේ සෑම දැනීමක්ම අනිත්‍ය නම් අතීතයේ අපි සකස් කරගත්තා වූ සෑම දැනීමක්ම නිත්‍ය වුණාද අනිත්‍ය වුණාද? එනම් අපි අනාගතයේ සකස් කරගන්න බලාපොරොත්තු වෙන සෑම විශේෂ වූ දැනීමක්ම විශේෂ වූ ඥානයක්ම අනිත්‍ය වූ ධර්මයක්ම කියලා තේරුම් ගන්න වෙනවා. එනම් දැන් මොකක්ද මේ අපි උදේ ඉඳන් මේ කරන්නේ? ඇහෙන් රූපයක් දකිනවා, කනෙන් ශබ්දයක් අහනවා, මනසෙන් සිතුවිල්ලක් හිතනවා. ඒ දැක්ක දේ, ඇසුන දේ, දැනුන දේට එක්කෝ අපි ඇලෙනවා, එක්කෝ අපි ගැටෙනවා, එක්කෝ අපි උපේක්ෂා සහගත වෙනවා. ඇලුන ගැටුන උපේක්ෂා සහගත වෙච්ච දේ අපි හඳුන ගන්නවා. හඳුනා ගත්තා වූ දේ ගැන අපි හිතනවා. හිතපු දේ ගැන අපි විශේෂ වූ දැනීමක් ඇති කර ගන්නවා. නමුත් මේ පංච උපාදානස්කන්ධයම අනිත්‍ය වූ දෙයක්. මෙතන කිසිම දෙයක් නිත්‍ය වූ දෙයක්. නමුත් මේ අනිත්‍ය වූ පංච උපාදානස්කන්ධය අපි උදේ ඉඳන් මේ දක්වා මොකද්ද කරේ? නිත්‍යභාවයෙන් ගත්තා. රූපයත් නිත්‍යභාවයෙන් ගත්තා. රූපය නිසා දැක්කා වූ, ඇසුනා වූ, දැනුනා වූ දෙයක් නිත්‍යභාවයෙන් ගත්තා. ඒ නිසා සකස් වුණා වූ සැප වේදනාවත්, දුක් වේදනාවත්, උපේක්ෂා සාගත වේදනාවත් නිත්‍යභාවයෙන් ගත්තා. අපි අහෙන් හඳුනා ගත්තා වූ සියල්ලත් නිත්‍යභාවයෙන් ගත්තා. සිතුවා වූ, සිතුවිලි තුළින් රැස් වුණා වූ සංස්කාරයනුත් නිත්‍යභාවයෙන් ගත්තා. ඊට අදාළ විශේෂ වූ දැනීමුත් නිත්‍යභාවයෙන් ගත්තා. අනිත්‍ය වූ කාරණා පහක් නිරේතුරුවම නිත්‍යභාවයෙන් ගැනීම නිසා මෙන්න සත්වයා සක්කාය දිට්ඨිය සකස් කරගන්නේ. කොතන තමයි හේතුව? දැන් මේ කාරණා පහෙන් කොතනකවත් නිත්‍ය දෙයක් තිබ්බද? මේ රූපය කොතනත් නිත්‍යයි කියලා ඔබට කියන තැනක් තිබ්බද ජීවිත කාලය පුරාවට? නැහැ. නමුත් ඒ අනිත්‍ය වූ රූපය අපි නිත්‍ය වශයෙන් ගන්නවා. එතකොට මේ රූපයෙන් යම් දැක් අපි මේ ඇසෙන් යම් දැක්ක රූපයක් නිත්‍යයි කියන තැනක් තිබ්බද? කනෙන් ශබ්දයක් ඇහුවනම් නිත්‍යයි කියලා තැනක් තිබ්බද? මනසෙන් සිතුවිල්ලක් හිතුවනම් නිත්‍යයි කියලා තැන? නමුත් මේ සෑම දෙයක්ම අපි නිත්‍ය වශයෙන් අරගෙන භවයට යන සංස්කාර රැස් කළා. ඒ වගේම අපි යම් සැප වේදනාවක් අත්විඳනනම් ඒ සැප වේදනාව නිත්‍යයි කියලා කියන තැනක් තිබ්බද? අපි යම් දුක් වේදනාවක් අත්ුණානම් ඒ දුක් වේදනාව නිත්‍යයි කියන තැනක් තිබ්බද? උපේක්ෂා සාගත විඳීමක් විඳනනම් ඒක නිත්‍යයි කියන තැනක් තිබ්බද? නමුත් ඒ අනිත්‍ය වූ දේ නිත්‍ය වශයෙන් අපි ගන්නවා. අරන් සැප වේදනාවට ඇලෙනවා, දුක් වේදනාවට ගැටෙනවා, ගැටි ගැටි නැවත අකුසල් කරමින් අපි භවය සකස් කරගන්නවා. එනිසා නිරේතුරුවම මෙන්න මේ කාරණා පහ කෙරෙහි අනිත්‍ය සංඥාව දකින්න. මේ කාරණා පහේ අනිත්‍යභාවය දකින්න මුලින්ම මේ රූපයේ අනිත්‍යභාවය දකින්න. මොකද පංච උපාදානස්කන්ධයේ මුල්ම උපාදානස්කන්ධයේ රූප උපාදානස්කන්ධය, රූපය කෙරෙහි තියෙන තෘෂ්ණාව නිසායි අපි වේදනා සංඥා සංකාර විඥානයන් සකස් කරගන්නේ. එනිසා නිරේතුරුවම රූපයේ අනිත්‍යභාවය දකින්න, සතර සරිපට්ඨාන ධර්මයන්ට අදාළව රූපයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න, දකිමින් ජීවත් වෙන මොහොතක් පාසා සක්කාය දිට්ඨිය සිඳීමට අදාළ ධර්මතාවයන් තමන් තුළ සකස් වෙනවා. ගෞරවනීය ස්වාමින් වහන්සේ.